නිවසට යැව්වද අඟහරු ලෝකෙට යැව්වද කියලා කවුද දන්නේ? අද මම කතා කරන්න යන්නේ කොහෙටද යන්නේ? ආ? දැන් හොඳටම නින්ද ගිහින් නේද හිටියේ? සාමාන්‍යයෙන් ඇත්තටම නිදි අය නම් අතක් උස්සනවා. එහෙමද? තමයි අපි අහලා තියෙන්නේ. හරි හරි හරි. ඇත්තටම නිදි, ඇත්තටම නිදි. පල්ලෙහා දාගත්තට කමක් නෑනේ. කමක් නෑ, කමක් නෑ, කමක් නෑ. මේ එහෙමනම් නැගිට්ටනම් හොඳයි නේද? කෝ කෝ. නැගිටින්න, නැගිටින්න. නිදා ගන්න එක හොඳයි. එතකොට මහන්සි යනවා. නැගිට්ටට පස්සේ අපිට හොඳට වැඩ කරන්න පුළුවන්, පාඩම් කරන්න පුළුවන්. හීන එහෙම දැක්කද? විනාඩි 5ක් තව දෙන්න පුළුවන්ද? ඔව්, මටත් විනාඩි 2ක් විතර දෙන්නකෝ. ඒ මොකටද? හීන දැකලා ඉවර කරන්න. ඔව්, අයිස්ක්‍රීම් එකේ භාගයයි කෑවේ තාම. හීනේ මොනවද දැක්කේ? අයිස්ක්‍රීම් එකක් කකා හිටියේ මං. මම ගන්න ගියා විතරයි. ඒක භාගයක්වත් කන්න හම්බුන්නේ නෑ. මේගොල්ලෝ හීනෙන් දකින්නෙත් අයිස්ක්‍රීම් වෑන්, සෙල්ලම් කාර් ඒ අනාදිය.